හමාරට මව ගන්න වෙනවා කිව්වා. අග්ගා ලෑස්ති වෙන්න. මව ගන්න. Hi. Good morning. Transport එක ඇවිල්ලා. හරි. යා. ඕබුඩි. හරි. ඔයගේ ප්‍රමාදය මොනවද කියන්නේ? හරි සන්තෝෂයි. ඔක ආදාත් වෙලා වැඩ කරන්න නෙවෙයි. අවුත් වෙලාවට වැඩක් කරා. අපි එන්න කිව්ව කට්ටියට 6යි කීයද එන්න කිව්වේ? 5යි 45ට. ඔව් අපි ගොඩක් කට්ටිය ආවා 5යි 50 විතර වෙද්දි. ඔව් දැන් කැස්පෑවට ඇවිල්ලා තාම මෙච්චරයි ඉන්නේ. එක්කෙනෙක් ගියා. දැන් වෙලාව 6යි 27යි. මේ මෙයා තමයි වීඩියෝ කරලා මෙච්චර වෙලා. මම ඉන්දියාව ගන්න. මාත් ඉන්දියාව පොද. එන්නේ කට්ටිය. ඔක්කොම පරේක දාම එන්නේ බහැලා වරින් ඉක්මනට චතුව. නෑ නේද අතන තියෙන්නේ. උත්තර හදලා ස්කූටරේ බයික් එකේ. සාරාතරේ උලක් වෙන්නේ නැති වෙද්දට යංගවා
අයියේ නෙමෙයි අංකලුත් කිව්වා අපිට. කප්පරේ උලක් තියෙනවා බයික් එකේ. දැන් දෙපාරක් අත මෙද්දෝක මොකද? මෙතන අපි වෙලාවට වැඩ කරලා සෑහෙන උදෙන් ඇවිල්ලා තින්නේ නාන තැනට. ෂෝක් හෙල්මට් එක නේ? ෂෝක් හෙල්මට් එක. ඒ කියන්නේ අර අපි එදා මම මුලින් බැස්සේ මම තනියෙන් බැස්ස එක. එතන පහලින් නාන්න පුළුවන්. කොහෙවත් ඕනේ නැහැ මෙතන නාවුද? මම මෙතන හරි නානවා. මෙතන හොඳයිද? මම කියන්නේ මෙතන හොඳයි. මෙතන හොඳයි. බහින්න ඕනේ. බහින්න තමයි ගමන පවා ගන්න. නාලායනේ නාමුනා මොකද? නාලායනේ නාන එකත් එක්ක බොහෝ සීන් එකක් තියෙනවා. නාන වැඩි වෙලා ඒ පාර කොහොමාරි මේ වයිට් කාල් මම නාන්නේ නැහැ ගෙදර. තරල්ලකට ආවා. මොකද්ද වර්මුතු අල්ලගෙන. පද්දන්න. එතනින් තමයි දියැල බලන්න යන්නේ. අඩි වෙලා අපි අඩි වෙලා. ඵලයක් බෝර් කියන්නේ. උල්පත් තියෙනවා. අනියම් දෙවන් කියන එක. අහලා ඉන්න ඉස්පත් කරා. මඩ දෙපාරක් විතර පිස්සුනායිද? යන්න හයදන්නේ නූල් නෑ අපිට මොනවද ඔය නැචරල් නූලක් මේ තියෙන්නේ අපි කාපු බීපුවා අපි පැක් කරගත්තා. තියෙන නූල් කෑලි ගස්වල වැල් වලින් ගැට ගහගත්තා. හරි ලස්සන හොයිස ඔකට දාන්න ඕන සුසු වගේ කඩට. මේ නාලා දැන් අයිත් වැස්සෙත් නානවා අපි. පොඩි පොඩයක් ගහනවා. කට්ටිය නාන ලෑස්තිලා ඉන්නේ. එහෙනම් අපි මග යනකොට බලමු මොකෝ වෙන්නේ කියලා. වහිනවා. පොඩි පොඩයක් ගහනවා. පොඩි පොඩයක් ගහනවා. දැන් 4ට විතර කිව්වදී අපි හදන් කෑවා. පාන් ගෙනල්ලා දෝස් දාලා ආරම්භ කරා.